කාර්මික දැනුම සොයා යන ඔබ වෙනුවෙන්ම ඉදිරිපත් කරන වීඩියෝ මාලාවන් නෝමිලේම නැරඹීමට අවස්ථාව. දන්න සිංහලෙන් කාර්මික ශිල්පය නිවරදිව කියලා දෙන ලංකාවේ අංක 1 කාර්මික YouTube චැනලය. කාර්මික ශිල්පීන් සියලු දෙනාම සුබ දවසක් කියලා පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් අද ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වෝල්ටේජ් 6ක් අවුට්පුට් වෙන UPS ට්‍රාන්ස්ෆෝමර් එක අපි කොහොමද වෝල්ටේජ් 12ක් අවුට්පුට් වෙන විදිහට හදාගන්න කියලා. ඉතින් මේ තියෙන්නේ වෝල්ටේජ් 230 ලබා දෙන පැත්ත. ඒ වගේ මේ තියෙන්නේ 6 වෝල්ට් අවුට් වෙන පැත්ත. ඉතින් මේකේ ඔයාලා වයර් හොයාගන්න දන්නේ නැත්නම් මම ඒ සඳහා වීඩියෝ එකක් ඉදිරිපත් කරලා තියෙනවා කොහොමද UPS ට්‍රාන්ස්ෆෝමර් එක වයර් හොයාගන්න කියලා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට කිව්වොත් 230 ලබා දෙන්නේ කොහෙන්ද සහ 6 වෝල්ටේජ් සහ 12 වෝල්ට් අවුට් වෙන්නේ කොහෙන්ද කියලා මෙන්න මේ වීඩියෝ එකේ කාඩ් එකෙන් ඔයාලට ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ කලර් කෝඩ් 4ක් එක්ක වයර් 4ක් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. මේ පැත්තට තමයි වෝල්ටේජ් 230 ලබා දෙන්නේ. ඉතින් මේකේ වයර් වල වෙන වෙනම ප්‍රතිරෝධ හොයලා පුළුවන් වෝල්ටේජ් 230 ලබා දෙන පැත්ත හොයාගන්න. ඒකට අර මං කලින් කියපු වීඩියෝ එක බලන්න. ඉතින් මෙතන ෆ්ලෙක්සිබල් වයර් දෙකක් මෙහිදී මං අමුණලා තියෙනවා. රතු සහ කොළ කියන වයර් දෙකට තමයි මෙහිදී වෝල්ටේජ් 230 ලබා දීලා තියෙන්නේ. ඉතින් බලමු මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ දැනට වෝල්ටේජ් කීයක් අවුට්පුට් වෙනවද කියලා. මෙන්න මේ කළු සහ කොළ කියන වයර් දෙකට මම මෙන්න මේ විදිහට 230 වෝල්ටේජ් ලැබෙන විදිහට කනට බාහිරයකින් සම්බන්ධ කරලා තියෙනවා. දැන් බලමු මල්ටිමීටරයක් ආධාරයෙන් මෙන්න මේ රතු සහ නිල් කියන වයර් දෙකට දැනට 6 වෝල්ට් ලැබෙන්න ඕනේ. බලමු ඒ 6 වෝල්ට් කොපමණ ආසන්න අගයක් ලැබෙනවද කියලා. මල්ටිමීටරේ AC වෝල්ටේජ් රේන්ජ් එකට මම මේක හරව ගන්නවා. මොකද මෙතන AC තමයි ලැබෙන්නේ මෙතනින් 6 වෝල්ට් විදිහට DC කනෙක්ෂන් එකක් නෙවෙයි. මේකේ වයර් ලීඩ් දෙක මාරුණාට කිසි ප්‍රශ්නයක් නැහැ. බලමු දැන් වෝල්ටේජ් කීයක් මෙතන පෙන්නනවද කියලා. හරි. ඔයාලට මෙතන පෙන්නනවා 5.78කට ආසන්න AC වෝල්ටේජ් එකක් තමයි මෙහිදී ලැබෙන්නේ. ඉතින් අපිට ඕනේ දැන් මේ 6 වෝල්ටේජ් එක වෝල්ටේජ් 12 දක්වා මේක වැඩි කරගන්න. ඉතින් බලමු මේක කොහොමද කරගන්නේ කියලා. මම මේ ට්‍රාන්ස්ෆෝමරේම වයර් සැකස්ම වෙනස් කරලා මෙන්න මේ වයර් යුගලෙන් අපි බලමු වෝල්ටේජ් 12ක් අවුට්පුට් කරගන්න ක්‍රමයක් ගැන. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් කහපාට ඉටිකොලයක් මෙතන රඳවලා තිනවා. මම ඒක මෙන්න මේ 6 වෝල්ටේජ් ලබා දීපු පැත්තෙන් මේක කවර් එක ඉවත් කරගෙන තියෙන්නේ. මම මෙන්න මේ විදිහට වයර් දෙක පොඩක් ඈඩ් කරගන්නවා. ඔයාලා මෙතන පේනවා වැඩි ඇම්පියරයක් ගන්න පුළුවන් වයර් දෙකක් මෙන්න මේ කොයිල් කම්බි 4ට පාස්සලා තියෙන්නේ. ඔයාලා මෙතන පේනවා ඊයන් වලින් පාස්සලා තියෙන්නේ. මම මේක පොඩ්ඩක් ඈඩ් කරගන්නවා. ඒ වගේම මේ ඔයාලා මෙතන පේනවා කොයිල් කම්බි 4ක් මෙතන තිබුණා. ඉතින් මම ඒක වෙන වෙනම දැන් වෙන් කරගෙන තින ඊයන් අයින් කරලා මෙන්න මේ විදිහට තමයි ඔයාලට කලින් බලා ගන්න හම්බුනේ කම්බි දෙක එකට අමුණලා. ඉතින් අපිට අවශ්‍යතාවය තියෙන මෙතන කම්බි දෙකක් එකට ඇමිනීම අපි සිදු කරගන්න ඕනේ. මෙතන 0 කරගන්න. ඒ කියන්නේ අපි දැන් 12 වෝල්ට් ලබා දෙන්න ඕන හින්දා වයර් දෙකක් නැත්නම් කම්බි දෙකක් අපිට එකට අමුණන්න ඕනේ. ඉතින් අපි බලමු මේ අමුණන කම්බි දෙක හොයාගන්නේ කොහොමද කියලා. මල්ටිමීටර එකේ ඕම්ස් ස්කේල් නැත්නම් ප්‍රතිරෝධය මනින රේන්ජ් එකට දාගෙන මේ කොයිල් කම්බි 4 ප්‍රතිරෝධය නැත්නම් අඛණ්ඩතාවය නැත්නම් සම්බන්ධතාවය වෙනම හොයන්න ඕනේ. දැන් මේ වයර් 4 කොහොමද ප්‍රතිරෝධ පෙන්වන්නේ? ඒ කියන්නේ මෙතන කොයිල් දෙකයිනේ තියෙන්නේ. අග්‍ර 4ක් කියන්නේ කොයිල් දෙකයි තියෙන්නේ. ඒ කොයිල් දෙක වෙන වෙනම අපි හොයා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට මල්ටිමීටර එකේ අග්‍ර දෙක අරගෙන අපි අර වයර් වල ප්‍රතිරෝධ හොයන විදිහට නැත්නම් සම්බන්ධතාව හොයන විදිහට අපි මේ විදිහට පරීක්ෂා කරන එකින් එක. මෙන්න මේ විදිහට පරීක්ෂා කරලා අපිට පුළුවන් මේකේ කොයිල් දෙක හොයාගන්න. ඒ කියන්නේ අග්‍ර 4යි කියන්නේ මේක කොයිල් කම්බි දෙකයිනේ. ඒ කම්බි දෙක වෙන වෙනම අපිට හොයාගන්න ඕනේ. මේ තියෙන්නේ එක කොයිල් එක. අපි අනෙක් වයර් වලට ප්‍රතිරෝධ හොයාගමු. මේ තියෙන එක කොයිල් එකක්. දැන් මේ අග්‍රයට මේක පෙන්වන්නේ නැහැ. දැන් බලමු මේ කම්බියත් එක්ක මොනකද්ද පෙන්වන්නේ කියලා. හරි. මේ තියෙන්නේ අනෙක් කොයිල් එක. දැන් ඔයාලට මෙතන පෙන්වනවා කොයිල් දෙකක් මෙතන ප්‍රතිරෝධ පෙන්වනවා. ඒ කියන්නේ අපිට වෙන වෙනම හොයාගන්න පුළුවන්. දැන් අපි ඒ ප්‍රතිරෝධය පෙන්නපු නැති සම්බන්ධතාවයක් පෙන්නපු නැති අග්‍ර දෙක අපි එකිට එකට අමුණ ගන්න ඕනේ. ඉන්න එකිනෙකට සම්බන්ධ කරගන්න ඕනේ. ප්‍රතිරෝධ පෙන්නපු දෙක වයර් දෙක එකට එකතු කරන්නේ නැහැ. ප්‍රතිරෝධ පෙන්නපු නැති වයර් දෙක හොයාගෙන මෙන්න මේ වයර් දෙක තමයි ප්‍රතිරෝධ පෙන්වන්නේ නැත්තේ. ඒ කියන්නේ සම්බන්ධතාවයක් නැත්තේ. මෙන්න මේ දෙක මේ විදිහට අපි එකිනෙකට සම්බන්ධ කරගෙන
අනිත් කෙලවර දෙක මෙන්න මේ විදිහට තියාගන්න ඕනේ. ඉතින් අපිට ඕනේ දැන් එක මෙන්න මේ කනෙක්ෂන් එක 0 විදිහට ගන්නවා. අපි අනිත් කනෙක්ෂන් එක 12 වෝල්ට් විදිහට අවුට්පුට් කරගන්න පුළුවන්. ඉතින් අපි මේ වයර් දෙක අපි එකිනෙක සම්බන්ධ කරගත්තු වයර් දෙක දැන් අපි පොඩ්ඩක් මම මෙතන කනෙක්ටර් බාර් එකකින් අමුණා ගන්න. මෙතන පාසල පෙන්වන්න යන්නේ නැහැ. මොකද මේ අවස්ථාවේ මේකේ බවුත් එක කැඩලා හින්දා. ඉතින් මෙන්න මේ විදිහට කනෙක්ටර් බාර් එකෙන් මම මේක සම්බන්ධ කරගත්තා. දැන් වෝල්ටේජ් 230 ලබා දීලා බලමු මේ ට්‍රාන්ස්ෆෝමර් එකෙන් අපිට වෝල්ටේජ් 12කට ආසන්න වෝල්ටේජ් එක අපිට මෙහිදී ලබා ගන්න පුළුවන්ද කියලා. හරි ෆ්ලෙක්සිබල් වයර් දෙකත් අමුණා ගත්තා. දැන් අපි මල්ටිමීටර් එකේ AC වෝල්ටේජ් රේන්ජ් එක දා ගන්නවා. මේක පරීක්ෂා කිරීම සඳහා වයර් ලීඩ් එකෙන් අපි බලමු මේකේ වෝල්ටේජ් 12කට ආසන්න වෝල්ටේජ් එක අපිට අවුට්පුට් වෙනවද කියලා. හරි ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෝල්ටේජ් 12කට ආසන්න. ඒ කියන්නේ 11.2.5කට ආසන්න. 11.2කට ආසන්න අගයක් මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට කලින් පෙන්නපු වෝල්ටේජ් 6 වෝල්ටේජ් එකත් මෙතන අර අපි කනෙක්ටර් බාර් එක අමුණපු වයර් ලීඩ් දෙකට තියලා මේ විදිහට පරීක්ෂා කරන්න පුළුවන්. එතනත් 5.61ක් පෙන්නනවා. දැන් ඔයාලට මෙතන මෙන්න මේ වයර් දෙකට වයර් දෙකක් සම්බන්ධ කරලා ඔයාලට පුළුවන් වෝල්ටේජ් 12කට ආසන්න වෝල්ටේජ් එකක් ලබා ගන්න. ඔයාලට මේ වීඩියෝ එක පැහැදිලි වෙන්නේ නැති UPS ට්‍රාන්ස්ෆෝමර් ගොඩක් ඒවවල 6 වෝල්ට් තමයි අවුට්පුට් වෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් වයර් සැකස්ම වෙනස් කරලා නැත්නම් කොයිල් එක වෙනස් කරලා ඔයාලට අවශ්‍ය පරිදි 12 වෝල්ට් ලබා ගන්න. ඉතින් දැන් ගොඩක් බැටරි චාර්ජර්ස් හදනවා සහ ඉන්වර්ටර්ස් හදනවා. ඉතින් UPS ට්‍රාන්ස්ෆෝමර් එක මෙන්න මේ විදිහට ප්‍රයෝජනට ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක වටනවා නම් වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා දිගින් දිගටම එකතු වෙන්න.